ආයිබෝවන් වණක්කම් මම අද පොඩි අයරයක් සෙට් වුණා. ඒ අයර එක යන ගමන් මේක ඇවිල්ලා මේ අර මොරගාමුල පාස් වුණාම වික්ටෝරියා ඩෑම් එකට යන පාරේ චූටි ගයක් වගේ තිබුණා. ලං වෙලා බලද්දි මේ බලන්නකො බලු පැටව ටික මේ පැත්තේ මිනිස්සුන්ට මේක කරපු මිනිස්සෙකුට අනිවාර්යයෙන්ම පින් දෙන්න ඕනේ. බලන්න පැටව 1යි 2යි 3යි 5 දෙනෙක් ඉන්නවා. එයාලා නිදි කෑමක් තියලා තියෙනවා. මේ ප්‍රධාන මාර්ගයේ ගියක්වත් නැහැ මෙතන. මේ ඇත්තටම බලන්නකො හොඳ වැඩක්. உண்மையிலே மனசுக்கு ரொம்ப சந்தோஷமாக இருக்குது. நான் வரும்போது கண்டேன் பாருங்கள், ரோட் ஓரத்தில் வீடு ஒன்று கட்டி அந்த நாய்க்குட்டி அஞ்சையுமே படுக்க வச்சுருக்காங்க. உண்மையிலே முருகாமுல தாண்டி வரும்போது விக்டோரியா டேம் ரோட்டில் தான் இந்த நாய்க்குட்டிலாம் கண்டேன். உண்மையிலே இதை செஞ்சவங்களுக்கு கோடி புண்ணியம். இப்போ நம்ம சும்மா வீடியோ போடுறதை விட இதெல்லாம் பாருங்கள் எவ்வளோ பெரிய விஷயம். ஏன்னா நல்லா சாப்பிட்டு தூங்குது. எத்தனை மேலே காலம் நிதியை මේක කරපුවාට ගොඩාක් පිං. ජය වේවා.